සුබ දවසක්. ඉතින් අද ඉරිදා. මේ බලන්නකො මොනවද උයලා තියෙන්නේ කියලා. මේ උයලා තියෙන්නේ දෙල් අටුකොස්. දෙල් අටුකොස් උයලා ඉතින් මේ තියෙන්නේ යාළුවනේ සැමන් උයලා මිරිසට මාළු මිරිස් දාලා. සැමන් උයලා මාළු මිරිස් ඒකට දාලා. ඉතින් මේ තියෙන්නේ බාස්මති බත්. මේ තියෙන්නේ කරවිල බැදලා සම්බෝල හදලා. ඉතින් මේ කරවිල බැදලා සම්බෝල හදලා තමයි අද දවල්ට කන්න යන්නේ අද ඉරිදා. අපිට ඉතින් මේකට පපඩම් ගෙඩියක් තිබුණා නම් හොඳයි. ඉතින් පපඩම් අපිට අද ඉවර වෙලා. ඉතින් මේ යුරෝප රටවල ඉන්නකොට මෙහෙම කන්න ආසයිනේ. ඉතින් ඉරිදට තමයි අපි මෙහෙම ගොඩක් උයාගන්නේ. ඔයාලත් ඉරිදට මෙහෙම උයලා කාලා රස බලන්න. බයි බයි.